මම අද ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ පොල් වණ්ඩු එක හදන්නේ කොහොමද කියලා. ඉතින් මේක ඔයාලට තාමත් හදාගන්න බැරිද? බැරි නම් එන්නකෝ යන්න. පොඩි රහස් ටිකක් තියෙනවා ඒ ටිකත් කියලා දෙන්න. යමු බලන්න වීඩියෝ එක. කොහොමද ඔයාලට සුබ දවසක්. චන්දි ක්‍රියේෂන් channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ පාන් පිටි ගෙනාපු වගේ ග්‍රෑම් 100ක් වගේ ඉතුරු වෙලා තිබුණා ගෙදර. ඊට පස්සේ ඉන්දියාප පිටි ටිකකුත් ඉතුරු වෙලා තිබුණා. ඉන්දියාප හදන්නත් මදි. මේ දෙක කවලම් කරලා අපි පොල් වණ්ඩු හදන්නේ කොහොමද කියලා බලමු. අපි මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 100යි ඉන්දියාප පිටි ග්‍රෑම් 100යි. ඉතින් මේ දෙකම කවලම් කරලා වැඩක් ගන්න ඕනනේ මොනවා හරි නේද? ඉතින් ඒ නිසා බලමු අපි පොල් වණ්ඩු එකක් හදාගන්න පුළුවන්ද කියලා. මම මේ වීදුරුවට ගත්ත ඊස් තේ හැන්දක් කපලා පුරවලා නෙමෙයි කපලා තේ හැන්දක් දාගත්තා. සීනි තේ හැන්දක් දාගෙන මම කවලම් කරගත්තා. කවලම් කරගෙන දැන් තියලා තියෙනවා ඇක්ටිව් වෙන්න. මද රසනේ උණු වතුර ටිකක් දාගන්න. මම ඔයාලට මේක පිපෙනවද කියලා පෙන්නන්නම් මගදී. මම කිව්වා නේද ඔයාලට පෙන්නන්නම් කියලා ඊස් ටික ඇක්ටිව් වෙලාද කියලා. මේ බලන්න පුළුන් වගේ උඩට ඇවිල්ලා තියෙනවා. ගොඩක් පිපිලා තියෙනවා. මම වතුර පොඩ්ඩයි දාගත්තේ. මේ බලන්නකෝ. මේ පැත්තෙන් බලන්නකෝ. පේනවද දන්නේ නැහැ. ගොඩක් පිපිලා ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේක අරගෙන පිටිකට කවලම් කරගන්නයි යන්නේ. දැන් මේ පිටි දෙක එකට දාලා පාන් පිටි ටිකයි ඉන්දියාපු පිටි ටික දෙකම එකට දාලා ඊට පස්සේ දැම්ම මම ඊස් ටික දාලා පොල් කිරි වලින් ටිකක් ඝන ඩෝ එකක් එන්න අනා ගන්න ඕනේ. ඊට පස්සේ සීනි උණු කරලා දාන්න ඕනේ. ආයෙත් දියාරු වෙනවා එතනදී. ඉතින් ඔයාලට මම අර හදන්නම බැරි කට්ටියටත් හදා ගන්න පුළුවන් වෙන තමයි පොල් කිරි දාන්නේ. නැත්තම් පොල් දැම්මම පිපෙන වඩුවේනේ. ඒ නිසා ඔයාලා දැම්ම ලුණු දාන්න එපා. ලුණු දාන්න ඕනේ මේ ඩෝ එක හොඳට පිපිලා තම්බන්න මේ අන්තිමට තම්බන්න ඕන මෙන්න කියලා තමයි ලුණු දාන්න ඕනේ. එතකොට මේක පිපෙන එක නඩු වෙන්නේ නැහැ. නැත්තම් පිපෙනවා හොර වෙනවා. දැන් මම මේ පිටියකට ඊස් පිටි දෙකම එකට කවලම් කරා. ඉන්දියාප පිටි ටිකයි හාල් පිටි ටිකයි. දැන් මේකට මම ඊස් ටික දාගෙන තියෙන්නේ. දැන් පොල් කිරි වලින් මේක කවලම් කරලා අනාගමු. මම පොල් කිරි මිලිලීටර් 150ක් වගේ දාගත්තා. ඒ දාගෙන මෙන්න මේ පේනව නේද? මෙන්න මේ වගේ මේ පද වෙනකන් අනා ගන්න. පොල් කිරි මැනලම ගන්න අවශ්‍ය නැහැ. ඔයාලා පිටි ටික දාලා අනනකොට මෙන්න මේ පද වෙනකොට කිරි දාන එක නතර කරන්න. නැත්තම් ඔයාලට කවදාවත් හදාගන්න වෙන්නේ යන්න වැරදුනා අද වැරදුනා හෙට වැරදුනා කිය ඉන්න තමයි වෙන්නේ. ඒ නිසා මෙන්න මේ වගේ පදමාම ඔයාලා මේක පැයක් විතර වහලා තියන්න. මම ඔයාලට හරියටම හදන විදිහ කියලා දෙන්නම්. මම සීනි ග්‍රෑම් 175ක් ගත්තා. පිටි ග්‍රෑම් 200යි තියෙන්නේ. අපිට ඕන නම් 150ක් ගන්නත් පුළුවනි. ටිකක් පෙරහට ඕන නිසා එහෙම ගත්තේ. සමහර අය 200ක්ම දානවා පිටි ප්‍රමාණයටම. ඉතින් ඔයාලා ඉස්සෙල්ලම අඩුවට දාලා හදලා බලන්න නැත්තම් පෙරහ වැඩි වෙනවා ඔයගලන්ට. මගේ පදම තමයි මම දෙන්නේ. දැන් සීනි 175ක් ගත්ත ග්‍රෑම්. මම මේකෙන් දැන් කැරමල් කරගන්න යන්නේ. සීනි 2 3ක් දාලා කැරමල් කරගමු. පාටක් ගන්න ඕනේ ලස්සන. දැන් මම අර ගත්ත සීනි වලින් මේ සැහැඳි 4ක් විතර දාලා මේ කැරමල් කරගන්න යන්නේ. ලස්සන පාටක් ගන්න ඕනනේ වණ්ඩු වලට. අපි කැරමල් කරගමු. අඩු ගින්දරේ තියලා තියෙන්නේ. මේ සීනි ටික දැන් හොඳට කැරමල් වෙලා තියෙන්නේ. මම ඊටු සීනි ටික මේකට එකතු කරගන්නවා. මම ඒක කැරමල් වුණාන් පස්සේ පොඩි මද රසනේ වතුර ටිකක් එකතු කරගත්තා. නැත්තම් ඔයාලට අර මේක ගුටි ගෑන එල් වතුර එකතු කරතින්. දැන් සීනි ටික එකතු කරගමු. දැන් සීනි ටික දිය වෙගෙන එන්නේ. තව ටිකක් දිය වෙන්න ඕනේ සීනි ටික. දැන් මේ වෙලාවේ මම මාදුරු ටිකක් එකතු කරගන්නවා. මාදුරු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. බොහොම පොඩ්ඩක්. ලුණු බොහොම පොඩ්ඩක් එකතු කරගන්න. ලුණු වැඩි වුණොත් රස වෙනස් වෙනවා. තව ටිකක් හිඳ ගන්න ඕනේ. මොකද හිඳ ගන්න ඕනේ කියන්නේ අරකේ වතුර ප්‍රමාණය වැඩි වුණොත් එතන මේ පදම වෙනස් වෙනවා. ඒ නිසා මේක ගොඩාක් වතුරක් තියෙද්දි බා ගන්න එපා. ටිකක් අඩු මට්ටමකට ගන්න ඕනේ හිඳලා. නැත්තම් වතුර වැඩි වුණොත් ඒ ටික ඔක්කොම එකතු කරන්න ඕනනේ. එකතු කරනකොට දියාර මිශ්‍රණයක් එනවා ගොඩක්. එතකොට ඉතින්
පදම වරදිනවා ආයෙත් ඔයාලට. දැන් මම ලිප ඕෆ් කරගත්තා. මේ බලන්නකෝ. මේක ගොඩාක් අර වටේ සීනි බැඳෙනකන් හයි වුණාමත් බෑ මේ අනාගන්න. සීනි මේ කැට කැට වගේ වෙනවනේ. ඒ නිසා මේ ප්‍රමාණයෙන් ලිප ඕෆ් කරගෙන හොඳටම නිවා ගන්න ඕනේ. මේ නිවා ගන්න එකේ තියෙන ලොකු රහසක්. වණ්ඩු හදාගන්න බැරි වෙනවා රස්නෙන් එකතු කරලා තියෙන පිටි වලට පැණි ටික. ඒ නිසා හොඳටම නිවා ගන්න ඕනේ. ඒකත් ලොකු රහසක්. ඒකත් දැනගන්න ඕනේ ඔයාලා. නැත්තම් හදාගන්න බැරි වෙනවා. මේ තමයි මම අනලා තියපු පිටි එක. පැයක් ගියේ නෑ. මම පැයකට ඉස්සෙල්ලා ගන්නවා මේ. පිපිලා තියෙන හොඳට. දැන් මම මේකට අර පැණි ටික එකතු කරගන්න යන්නේ. ඔයාලට පේනවද මේ හිල් හිල් හැදිලා තියෙන ඇතුලේ? මේ පාන් එක වගේ පේනවනේ? ඔන්න පිපිලා තියෙන මේ. දැන් අපි මේකට පැණි ටික එකතු කරගමු. මේ මම පැණි ටික දාලා තියෙන්නේ. දැන් කවලම් කරගන්න යන්නේ. මේක අතින් කවලම් කරන්න ඕනේ හොඳට. හැන්දෙන් කවලම් කරන්න අමාරුයි. මම මේක අතින් කවලම් කරන්න යන්නේ. ඉතින් මම දැන් මේ පැණි ටික දාලා මේක අනාගත්තා. මේ වාට කැවුම් මිශ්‍රණය වගේනේ පදම මේ. තව මේ වතුර දාන්න එපා. ඔයාලා මේ පදමට ආවේ නැත්තම් වතුර ටික එකතු කරගන්න. වතුර ටිකක් හරි පොල් කිරි ටිකක් හරි එකතු කරගෙන මෙන්න මේ පදමට ගන්න ඕනේ මේ. පේනවනේ? මේ පදම තමයි හරි පදම. ගොඩක් දියාරු වෙන්නත් බෑ, තවුකු වෙන්නත් බෑ. මේක ටික වෙලා තියලා තියමු. දැන් මේ පිටි ටික කප් වලට එකතු කරගමු. කප් වල මම පොල් තෙල් ගාලා අරගෙන තියෙන්නේ. පොල් තෙල් ගාලා ගන්න නැත්නම් ගලව ගන්න අමාරුයි. නැත්නම් වල මේ කැන්දකොළ තියාගන්න ඕන කැන්දකොළ තියාගන්න. මම රයිස් කුකර් එකේ තඹ ගන්නේ. දැන් මම මෙන්න මේ වගේ 3 කාලක් වගේ වෙන්න පුරව ගත්තා. පිරෙන්න උතුරන්නම දාන්න එපා. මොකෝ පිම්බිලා එනවනේ. ඒ නිසා මේ ගාන්න පුරව ගන්න. මම රයිස් කුකර් එකේ තියන්න හදන්නේ. වතුර ටික හොඳටම නටන්න ඕනේ රයිස් කුකර් එකේ. මේක තියන්න ඉස්සෙල්ලා. ඉස්සෙල්ලා මේක තියරි වෙලා ඇල් වතුර ටික රත් වෙනකම් බලන් ඉන්න එපා. පිපෙන්නේ නැහැ. ඒ නිසා මේක තියන්නේ හොඳටම වතුර ටික බොස බොස ගාලා නටනකොට තමයි. ඊට පස්සේ තමයි විනාඩි 20ක් තියන්නේ ඔයගොල්ලන්. හොඳට වතුර ටික රයිස් කුකර් එකේ නටනවා. නටලා ඉවරනන් පස්සේ නටනකොට ඔයාලා මේ ඊට පස්සේ එතන ඉඳලා විනාඩි 20 තමයි ඔයගොල්ලෝ මේ කප් ටික මේ තියාගන්න ඕනේ. තියලා වහලා තඹ ගන්න ඕනේ. දැන් ඔයාලා මේ රයිස් කුකර් එකේ පියන තියෙනව නේද? පියන මෙන්න මේ වගේ හොඳට කවර් කරගන්න. කවර් කරගෙන ඒකෙන් වහන්න නැත්තම් මේ පියනට වැටෙන වතුර ටික අර මේ කෑම වලට වැටෙනවා. එතකොට අර මේ බත් වෙන්න බලන්නේ තෙමෙනවනේ. ඒ නිසා මෙන්න මෙහෙම කවර් කරගන්න හොඳට. මොකකින් හරි මේ සර්විට් එකකින් මොකකින් හරි කවර් කරලා ඒකෙන් වහන්න. අද මම ඔයාලට හැදුව පොල් වණ්ඩු රෙසිපි එක තමයි මේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. විනාඩි 20ක් වගේ 20න් තැඹිලා නැත්තම් තව විනාඩි 5ක් තියන්න. තියලා බාගන්න. ඉතින් මේකේ තවත් අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඉතින් හොඳයි කියලා දැනනවා මට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. යාළුවන් අතර ෂෙයා කරන්න. කළා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි channel එක නරඹුවට.